අයිබෝන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන එක ඔයගොල්ලෝ හැමෝටම. අද ඔයගොල්ලන්ට කුකින් වීඩියෝ එකක් නෙමෙයි අරගෙන ආවේ. ඔයගොල්ලෝ ඉල්ලපු වීඩියෝ එකක් තමයි මේකත්. අරාබි ගෙවල් වල වැඩ කරන අයගේ ඉලෙක්ට්‍රික් බඩු පාවිච්චි කරන හැටි අක්කේ කියලා දෙන්න කියලා ඉතා කාරුණික ඉල්ලීමක් කළා මගේ ආදරණීය යාළුවෝ කීප දෙනෙක්. ඉතින් ඒගොල්ලන්ගේ ඉල්ලීම පරිදි oven එක dishwasher එක ඒ කියන්නේ පිඟන් හොදන මැෂින් එක air fryer එක chicken බදින air fryer එක ඉලෙක්ට්‍රික් ඒ වගේ මේකේ වර්ග දෙකක් තියෙනවා. මම දෙකම ඔයගලන්ට කියලා දෙන්නම් කෙටි වීඩියෝ වලින්. ඉතින් ගොඩක් සංකීර්ණව නෙමෙයි. සාමාන්‍ය පාවිච්චි කරන විදිය ටෝස්ටර් එක සහ oven එක ඒ වගේ කීපයක් එකම වීඩියෝ එකෙන් මම ඔයගලන්ට අරගෙන ආවා. මොකද මේ තියෙන්නේ ඉලෙක්ට්‍රික් oven එක. ඉතින් normal black and decker oven එක හරිම ලේසියෙන් පාස්වේ මේක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදියට ඉලෙක්ට්‍රික් ඕන් කරලා ඊට පස්සේ අපිට ටයිම් එක ඒ වගේම අපිට බේක් කරගන්න ඕන උඩ විතරක්ද යට විතරක්ද එහෙම නැතිනම් මැද විතරක්ද එහෙම නැතිනම් කැරකෙන කුකුල දාන්න පුළුවන් විදියටද මේ මෙන්න මේ බටන් එකෙන් තමයි ඒ ටිකෙන් හදාගන්න පුළුවන්. එතන පින්තූර වලින් ඇඳලා තියෙනවා. ඊට පස්සේ මෙතන අපිට හීට් කරගන්න ඕන ප්‍රමාණය මෙතන සෙල්සියස් අංශක ගාන තියෙනවා. මේ වගේ රාක දෙකක් තියෙනවා. ඔයාලට පුළුවන් එක රාකයක් අයින් කරලා එකක් මේ විදියට පාවිච්චි කරන්න. ඉතින් බේක් කරන වෙලාවට තැටිය ඔයාලට දානවා නම් අනිත් දැල අයින් කරගන්න පුළුවන්. මෙන්න මේ විදියට තමයි ඉලෙක්ට්‍රික් නෝමල් oven එකෙන් මම කේක් හදන oven එක ඔයගලන්ට අරන් ආවේ. මේ තියෙන යටින් තියෙන තැටිය ඒ තැටිය පිරිසිදු කරගන්න හරිම ලේසියි. එතකොට අපිට එළියට අරගෙන ඒක හොද ගන්න පුළුවන්. මෙන්න මේ දෙපැත්තේ විවර දෙකක් තියෙනවා. ඒකට කම්බියක් තියෙනවා. ඒ කම්බියට චිකන් එක සෙට් කරලා කැරකෙන්න හදා ගන්න පුළුවන්. ඔයාලා දැකලා තියෙනවා මම කලින් චිකන් ග්‍රිල් කරනවා රවුමට කැරකෙන්න. මෙන්න මේ විදිහට තමයි ඒක සෙට් කරගන්නේ. මෙන්න මෙහෙම තියලා ඊට පස්සේ නිවැරදිව එක හරි ගස්සන්න ඕන. නැතිනම් චිකන් එක කැරකෙන්නේ නැහැ. ඊට පස්සේ හැබැයි මේක චිකන් එක සෙට් කරනකොට කූර සෙට් කරද්දී ඔයගොල්ලෝ ඉලෙක්ට්‍රික් ඕෆ් කරලා තමයි නැත්තම් අතට කරන්ට් එක වදිනවා. මේ කොකු දෙකෙන් තමයි චිකන් එක තද කරලා ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මේ නට්ස් තද කරලා මෙන්න මේ විදියට අපිට ගානට සෙට් කරගන්න පුළුවන් චිකන් එක. චිකන් මස් ඕන දෙයක් ඔයාලට පුළුවන් කැරකෙන්න මේකෙන් ග්‍රිල් කරගන්න. මේ කෑලි හරි පිළිවෙලට හොදලා පිරිසිදුවට තියාගන්න ඊළඟ දවසට ගන්න. මෙන්න මේ විදියට තමයි ඒක ඕන් කරගන්නේ. මේ තියෙන්නේ මෙන්න මේ පින්තූරෙන්. මෙන්න මේ විදියට තමයි මේ පින්තූරෙන් තමයි චිකන් එක කැරකෙන්න දාන්නේ. මෙන්න මෙතනින්. ඊට පස්සේ අපිට තියෙන චිකන් එක ග්‍රිල් වෙනවා. විනාඩි ගාන තියාගන්න පුළුවන්. උපරිම විනාඩි 60ට යනකම්. ගෑස් oven එකට වඩා හරිම ලේසියෙන් මම මේක කැමති වැඩ කරන්න මේකේ. කිසිම කරදරයක් නැතුව අපිට සාමාන්‍ය කෑම ටිකක් මේකේ හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ air fryer එක. හරිම ලේසියෙන් මේකේ අපිට ඕනම කෑමක් fry කරගන්න පුළුවන්. තෙල් අවශ්‍ය වෙන්නේත් නැහැ. ගොඩක් කෑම වලට මෙන්න මේ විදිහට ලොක් එක තියෙනවා. ඒක ඉස්සරහට කරාම උඩට උස්සලා ගන්න පුළුවන්. ආපහු කෑම දාලා අපි ආපහු ඒ ප්ලාස්ටික් කෑල්ල ආපහු ඊතලයේ තියෙන පැත්තෙන් ඇතුළට මේ ඔන්නෝම ඉස්සරහට කරාම ඒකේ ලොක් එක ඇරෙනවා. ආපසු මෙන්න මේ විදියට තද කරාම ඊට පස්සේ එතන බටන් එකක් තියෙනවා. ඒක ටච් කරලා තමයි උඩට උස්සලා ගන්න ඕන මෙන්න මේ විදියට. ඉතින් හරිම ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. මේක ගලවලා හොද ගන්නත් ලේසි. අපි බලමු මේක චිකන් කොහොමද ග්‍රිල් කරගන්නේ කියලා. මේ තියෙන මැරිනේට් කරගත්තු චිකන්. හරිම ලේසියෙන් විනාඩි 15ක් වගේ කාලෙකින් ග්‍රිල් කරගන්න පුළුවන්. මේ විදියට මෙන්න මෙහෙම අඩු කරගත්තාම ආපහු අර විදියට ඉතුරු අර දෙවෙනි කෑල්ලට ඒක තියලා ඊට පස්සේ අපිට එයාර් ෆ්‍රයර් එකට සෙට් කරලා ඉලෙක්ට්‍රික් ඕන් කරන්න පුළුවන්. මේ විදියට ඉලෙක්ට්‍රික් ඕන් කරලා ඊට පස්සේ මෙන්න මේ බටන් එක ස්ටාර්ට් කරන්න ඕනේ ඉස්සෙල්ලාම මේ පෙන්නන එක. ඊට පස්සේ අපිට උඩින් විනාඩි ගාන මෙන්න මෙතනින් වැඩි කරගන්න පුළුවන් කැමති ප්‍රමාණයට ටච් කරලා.
මේ විදිහට අවශ්‍ය උෂ්ණත්වය අඩු වැඩි කරගන්න පුළුවන්. මේ උඩ ඊතලයේ යටපැත්තට හරවලා තියෙන එකත් උඩ පැත්තට හරවලා තියෙන කෙනුත් ඔයගොල්ලන්ට අඩු උෂ්ණත්වය සහ වැඩි උෂ්ණත්වය ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් ටයිමර් එක වැඩි කරගන්න පුළුවන් අඩු කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් හරිම පහසුයි ටච් කරන්න තමයි තියෙන්නේ. මම ඔයාලට පෙන්නපු oven එක ගොඩක් කල් අවුරුදු 12ක් විතර පරණයි. ඒත් ඉතින් තාම හොඳටම වැඩ කරනවා. මේකත් දැන් අවුරුදු 5ක් විතර වෙනවා. ඉතින් හැම දෙයක්ම පරිස්සමට පිළිවෙලට කරාම ගොඩක් කල් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලත් මේ පිළිවෙලට හරියට කරගන්න. ගෙදර තියෙන එකක් වුණත් ඕගොල්ලන්ගේ මේ තියෙන්නේ ස්මාර්ට් oven air fryer එක. ඉතින් මේකත් හරිම ලේසි එකක් තමයි. මේකේ බේක් කරගන්න පුළුවන් සාමාන්‍ය කේක් එකක් ඒ වගේම මයික්‍රෝ එක තියෙනවා එයාර් ෆයර් එක තියෙනවා ඒකේ කොටස් තුනම තියෙනවා මේ තියෙන්නේ බේක් කරගත්ත එකක් ඉතින් මේකෙන් අල චිකන් ඕනම දෙයක් මේකේ බේක් කරගන්න පුළුවන් හරිම ලේසි බටන් දෙකයි ස්ටාර්ට් කරන්න තියෙන්නේ මම ඔයාලට පෙන්නන්නම් ඒකෙත් යටින් තැටියක් තියෙනවා අපද්‍රව්‍ය අපිට එළියට අරගෙන හොදලා අයින් කරන්න පුළුවන් විදිය තැටියක් එතකොට මේකෙන් වැක්කිරෙන සාමාන්‍ය ජූස් අනම්මනම් වගේ දේවල් මේක අපිරිසිදු වෙන්නේ නැහැ. මෙතනින් ස්ටාර්ට් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් ඔයාලට ලොකු බටන් එකෙන් ටයිමර් එක හදා ගන්න තියෙන්නේ. ඒක හරිම ලේසි ස්ටාර්ට් කියලා ලියලා තිනවා බටන් එකේ. ටයිමර් එකේ ටයිමර් කියලාත් ලියලා තියෙනවා. ඔයාලට තියෙන්නේ ස්ටාර්ට් කරපු ගමන් 30 මිනිත් වැටෙනවා. ඊට පස්සේ ටයිමරෙන් අඩු කරගන්න පුළුවන් වැඩි කරගන්න පුළුවන් උෂ්ණත්වයත් ඒකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් හරිම ලේසි මේකිනු පාවිච්චි කරන එක. මේ තියෙන්නේ ඩිෂ්වොෂර් එක. මේ තියෙන ඩිෂ්වොෂර් එකේ ග්ලාස් දාන තැන තමයි. ඉතින් ග්ලාස් ටික එතනින් තියන්න පුළුවන් මුණින් අතට හරවලා. මෙතන ගෑරුප්පු හැඳි තියන්න පුළුවන්. මේ අතර තමයි තියන්න පුළුවන් මේක වැටෙන්නේ නැතිව හරි පිළිවෙලට තියා ගන්න ඕනේ. මේ තියෙන රාක්කේ ඒ දැති වලට හැඩයට තියන්න ඕන සයිඩ් එකට එක පැත්තට හරවලා ඒ විදිහට තමයි ඒකේ දැති තියෙන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් පිඟන් සහ ඒ වගේම කුඩා භාජන හැඳි කොහොමද හොදගත්තේ කියලා. වීඩියෝ එක අවසාන වෙනත් එක් රැඳී සිටුත් ඔයාලට සම්පූර්ණ වීඩියෝ එක බලා ගන්න පුළුවන් හද සෝදන විදිය. යටිම තියෙන්නේ ලොකු පිඟන් අඩු කරලා තියෙනවා. එහා පැත්තෙන් කරි දීසි සයිඩ් එකට තියෙනවා. ටිකක් කුඩා රාක්කේ එහා පැත්ත තියෙන්නේ. ඉතින් මේ පැත්තේ ඉස්සරලාම ලොකු පිඟන් අඩු කරන්න පුළුවන්. මේකේ ඔයගොල්ලන්ට පුළුවන් වීදුරු මුණින් නවලා හොද ගන්න. ඒ වගේම මෙන්න වගේ පොඩි කප් මේ වගේ හොද ගන්න පුළුවන්. මම ඉතින් මේ වෙලාවේ වීදුරු නෙවෙයි කප් ටිකක් තමයි සෝදගත්තේ ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ තියෙන්නේ සබන් දාන තැන. ඒ සබන් කැටේ මේ විදියට ඒවට වෙනම සබන් කැට තියෙනවා. ඒකක් මේ විදියට දාලා ඒලාච්චුව තද කරන්න ඕනේ. එහා පැත්තෙන් තියෙනවා සබන් දියරයක් තියෙනවා වෙනම මේවට පාවිච්චි කරන්න. ඒ සබන් දියරය අනිත් පැත්තේ කෑල්ලට දාන්න පුළුවන් මේ පැත්තට. ඊට පස්සේ ස්ටාර්ට් කරන්න ඕන මෙතනින්. ස්ටාර්ට් කරලා ඊට පස්සේ එකෝ කියන එක ටච් කරා. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලන්ට වැටෙනවා හේදිලා යන පින්තූරේ. ඊට පස්සේ මම මෙතන පෑ භාගයක් එකතු කර ගන්නවා මෙතන. ඊළඟට ස්ටාර්ට් කරන්න තමයි තියෙන්නේ. අවසානට මෙතන ස්ටාර්ට් කරාම අපිට සේදිලා අවසානට ලබා ගන්න පුළුවන්. මේ තියෙන දැන් ස්ටාර්ට්. වීඩියෝ එක අතර වාර මතක් කරනවා ඔයාලා තවමත් මාත් ඩිසිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් all දාලම තියාගන්න. එතකොට තමයි ගොඩක් වටිනා වීඩියෝ වලට ඉක්මනින්ම ලැබෙන්නේ. ඔන්න හේදිලා අවසానයි. මෙන්න මේ විදිහට තමයි අවසානට දකින්න ලැබෙන්නේ. හැඳි ගෑරුප්පු උඩින්ම තියෙනවා. ඊට පස්සේ පිඟන් ටික අපිට පුළුවන් අයින් කරගෙන රාක්කෙට නවා ගන්න කබඩ් වලට අසුර ගන්න විතරයි තියෙන්නේ. මම ඉතින් ටිකක් වෙලා ගිහිලා තමයි ගන්න. එතකොට පිහ දාන්න දෙයක්වත් නැහැ. හොඳටම වේලා තියෙන්නේ. වතුර ඉවත් වෙලා. මේ තියෙන්නේ හැඳි ගෑරුප්පු ටික. පිහි හැඳි ගෑරුප්පු මේ විදිහට තමයි අඩු කරගත්තේ. හරිම පහසුවෙන් ඉතින් ඔයගොල්ලන්ට වැඩ කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ දෙයක් අරාබි ගෙදරක තියෙනවා නම් ඔයගොල්ලන්ට වැඩ කරන අයට, සේවිකාවන්ට, සේවකයන්ට ගොඩක්ම පහසුයි. අතින් හොදනවට වඩා. මේ කාලේ රමදාන් නිසා ඉතින් මම හිතුවා මේක ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා. මමත් මේක යූස් කරනවා රමදාන් කාලෙට. ඉතින් ඔන්න හොදගෙන ඉවර වෙලා ඔයගොල්ලන්ට තියෙන මේ විදියට පිඟන් ටික අරගෙන පැත්තකින් තියලා කබඩ් වලට අහුර ගන්න විතරයි. හරිම පහසුයි.
මේ වීඩියෝ එක ඉල්ලපු අය ඉතින් මම හිතුවා අනිවාර්යයෙන්ම ඉලෙක්ට්‍රික් භාවිතා කරන්න දැනුමක් නැති නිසා තමයි ඉල්ලන්නේ කියලා. ඒක නිසා මගේ මම පාවිච්චි කරන අරාබි ගෙවල් වල ගොඩක් පාවිච්චි කරන ඉලෙක්ට්‍රික් බඩු ඉතින් ලංකාවෙන් එන ඉස්සරලාම එන අයට ඒවා ටිකක් පුරුදු වෙන්න ඕන. නොදන්න අය ඉන්නේ හැමෝම දැනගෙන ඉන්නේ නැහැ. ඒක නිසා මම හිතනවා මේ වීඩියෝ එක ඒගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. තවත් තියෙන ඉලෙක්ට්‍රික් අවන් භාවිතා කරන ඉලෙක්ට්‍රික් බඩු මම ඔයාලට අතරමැද වීඩියෝ වලින් එකින් එක ටිකෙන් ටික අරගෙන ඉන්නම්. තව ගොඩක් තියෙනවා කොෆි මැෂින්, ඒ වගේම තව අවන් වර්ග ගොඩක් තියෙනවා. මේ තියෙන්නේ ටෝස්ටර් එක. ඉතින් ඒක නම් හරිම ඊසි. ටෝස්ටරේ දෙපැත්තට මේක ඕන් කරලා ඊට පස්සේ ඉලෙක්ට්‍රික් එක ඕන් කරලා මේ විදිහට ටෝස්ට් කරගන්න විතරයි තියෙන්නේ. ඒකේ මේ සයිඩ් එකෙන් දැති රෝදයක් තියෙනවා. ඒකේ තමයි උෂ්ණත්වය අඩු වැඩි කරගන්න තියෙන්නේ. ඒ උෂ්ණත්වය අඩු වැඩි කරගන්න අවශ්‍ය ප්‍රමාණය එහා පැත්තේ මේකෙම සයිඩ් එකේ පින්තූර වලින් සඳහන් කරලා තියෙනවා. ඔයාලට ඒ සඳහන් කරලා අනුව 3 4 5 ඒ විදිහට දාගන්න පුළුවන්. මේ තියෙන්නේ හදාගත්තු ටෝස්ටරෙන් හදාගත්තු කෑම ටික තමයි. ඉතින් මේ තියෙන්නේ මයික්‍රෝ oven එක. ඉතින් ඔයාලටත් පුළුවන් මේක හරිම ලේසියෙන් පාවිච්චි කරන්න. මේ විදිහට ඕන් කරන්න ඕන. ඉලෙක්ට්‍රික් දැන් ඕන් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේ වගේ මයික්‍රෝ වලට භාවිතා කරන්න සුදුසු භාජන විතරයි. ඒ වගේ භාජන වල අඩිය සඳහන් කරලා තියෙනවා මයික්‍රෝ වලට භාවිතා කරන්න පුළුවන් ඒවා. රත්තරන් පාට, සුදු පාට වටේ ඉර තියෙන භාජන භාවිතා කරන්න එපා. ඒවා ගිනි ගන්නවා. ඊට පස්සේ මේ විදිහට තමයි නම්බර් ටික අපිට 60 ඕන නම් 6යි බිංදුව ගහලා ස්ටාර්ට් කරන්න තියෙන්නේ. විනාඩියකට වඩා ඕන නම් ඔයාලට පුළුවන් මේ විදියට 90 දාන්න. එතකොට විනාඩි 1:00ක් 9යි බිංදුව දාලා ස්ටාර්ට් කරාම ඔයගොල්ලන්ට පුළුවන් විනාඩි 1:00ක් මේක ස්ටාර්ට් කරගන්න. මේ තියෙන විනාඩියක්. ඊට පස්සේ තප්පරෙන් තප්පරේ අපිට පින්තූරෙන් පෙන්නනවා. අපිට තප්පර 30ක් අවශ්‍ය නම් 30ක් ගියාට පස්සේ අරගන්නත් පුළුවන්. නැතිනම් 30 ගහලා ස්ටාර්ට් කරන්නත් පුළුවන්. මම මේ කෑම එකක් රත් කරනවා. කලින් හදපු ෆ්‍රිජ් එකේ තිබ්බ එකක් රත් කරලා අරගත්තේ හැරිසා ජෙරිස් රතු පාට එක. ඉතින් මේ විදිහට තමයි නම්බර් ටික ඔයාලට පේන්නන්නේ. මෙතනින් ඔයාලා කැමති විදියකට තව උඩින් තියෙන ඔයගොල්ලන්ට ඒ හදන කෑම වලට අනුව මොනවද මේකේ හදාගන්න පුළුවන් කියලාත් ලියලා තියෙනවා සඳහන් කරලා. ඔයාලට නිවැරදි දැනුමක් ලබා ගන්න පුළුවන් වෙන්නේ සාමාන්‍ය ප්‍රමාණයකින් හරි. එහෙනම් ගිහින් රැඳී සිට ඔයාලට ගොඩක්ම ස්තුතියි. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.